කියමු. කණ්ඩි to Kadawatha ආවා මඩිල් බොක්කි normal way. බුරුල් way. Right? Kadawatha to Mattala highway. If that is highway, that should be Burul way, right? Okay, then when we are getting in the vehicle, Lansa, from Kadawatha, we have to travel to Mattala, just 2.5 hours. But for an ant, කූඹියෙක්ට එයාට ඒක බෑ. Impossible. Impossible. අම්බෝ මෙච්චර. Right? So ලොකු බත් පිඟානක් පැටියෝ. හොඳ චීස් කොත්තුවක්. Right? එතකොට ඔයාට චීස් කොත්තු මෙහෙම පුරවලා තියෙනවා අර කොත ගහනවා වගේ කියලා කියන්නේ. මේ ඔයාට ඒක nothing. බඩගිනි ඉන්න වෙලාවක ඒක nothing. But කූඹියෙක්ට however much he tried, he cannot eat it all. එයාට ඒක කාලා ඉවර කරන්න බෑ. දැන් මේ එකම කොත්තු පිඟානනේ. අපිට කන්න පුළුවන් කූඹියට කන්න බෑ. ඇයි කූඹියට කන්න බැරි? අපේ සර් ඕකවත් තේරෙන්නේ නැද්ද? කූඹියා පොඩිනේ. ඒ වගේ අර සමහරලාට කවුරු හරි ගෙදර බෙල් එක ගැහුවත් හිතට බයක් එනවා. හරි? අඳුරන්නේ නැති නම්බර් එකකින් මිස් කෝල් 3-4ක් තිබුණත් අනූජ මාමා හිතට බයක් එනවා. දරුවගේ ඇඟ චූට්ටක් රස්නෙයි. හරි? ඔයාගේ හිතට ලොකු බයක් එනවා. මේ ඇයි? ඔයා කියන ලස්සන මනුස්සයා කූඹියෙක් වෙලා. ඒකයි ඔයා පොඩි සද්දෙට, පොඩි කෝල් එකට, පොඩි ඇඟ රස්නේ ගතියට ඔයා බය වෙන්නේ ඒකයි. හරි? ඔයාගේ කකුලේ කැක්කුමක් එනවා නේද? පිළිකාවක්ද දන්නේ. බඩේ කැක්කුමක් තියෙනවා හොඳ වෙන්නේ. පිළිකාවක්ද දන්නේ. ඇයි මේ චූටි ප්‍රශ්න වලට ලොකු වෙලා පේන්නේ? අර ඔයා කූඹියෙක් වෙලා. ඔයාගේ හිත පුංචි වෙලා. හිත පුංචි වෙන්නේ කොයි වෙලාවද? හිත දුර්වල වෙලා. තේරෙනවනේ? මේ ලෝකේ පොඩි පොඩි දේවල් මහ ලොකු. ඔයාගේ ලැප් එක කැඩෙනවා. අයියෝ මේක හදන්න බැරි වෙයිද දන්නේ, අලුත් එකක් ගන්න වෙයිද දන්නේ කියලා. ලොකුවට ගන්නවා. තේරෙනවනේ? බඩු මිල වැඩි වෙනවා, ඉලෙක්ට්‍රිසිටි බිල් එක වැඩි වෙනවා, දරුවන්ගේ ස්කූල් ෆීස් වැඩි වෙනවා. නේද? අම්බෝ මං වයසට ගියාම මට මහා පාරේ හිඟා කන්න වෙයිද දන්නේ. මොකද මේ වෙලා තියෙන්නේ? හිත දුර්වල වෙලා. කූඹියට බත් එක ලොකුයිනේ. තේරෙනවනේ? කූඹියට අපිට කිලෝමීටර් 5 කියන්නේ ඔයා සමහරට පැටියෝ උදේට ට්‍රෙඩ්මිල් එක උඩ කිලෝමීටර් 2-3ක් දුවනවා ඇති. කූඹියට මොකද වෙලා තියෙන්නේ? හිත කූඹියෙක් වෙලා. හිත පුංචි වෙලා. ඒ නිසා පොඩි ප්‍රශ්න ලොකුවට පේන්න ගත්තා කියන්නේ ඔන්න ඩිප්‍රෙෂන් හදාගන්න හදන්නේ. තේරෙනව නේද? ආ? ඒ නිසා ඒක හිතන්න එපා. මේ මගේ හිත දුර්වල නිසා තමයි මේ පුංචි ප්‍රශ්නයක් මට ලොකු වෙලා පේන්නේ කියලා හිතන්න. කවදාවත් හිත වට ගන්න එපා. එහෙම වුණොත් අමාරුයි. තේරෙනවනේ හැම පැත්තෙම ඔයාට එක එක ප්‍රශ්න එනකොට ඔයා එතෙන්ට වැටෙන්න.